Hello guys. මෙන්න මේ වගේ ලස්සන සෙරෙප්පු ඇඳලා සුපිරිම බිස්නස් එකක් කරලා සුපිරිම ජීවත් ගන්න ආස නම් ඔයත් මේ වීඩියෝ එක විනාඩියක් නම් කියලා බලලා යන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනාවේ රුවන්වැලි සඳු ස්ලිපර්ස් ආයතනයේ මැෂින් සහ ඒ මැෂින් වල මිල ගණන්. අපිම නිෂ්පාදනය කරන මෙම සෙරෙප්පු යන්ත්‍රය මැනුවල්, ඉලෙක්ට්‍රික් වැනි මාදලි වලින් ඔබට මිලදී ගන්න පුළුවන්. මෙම යන්ත්‍රය ඉතාමත්ම අඩු මුදලකට ඔබට අප ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ගෑනු පිරිමි භේදයකින් තොරව ඉතාමත් පහසුවෙන් මේ මැෂින් වලින් කරන්න පුළුවන් වැඩ ටික අපි දැන් බලමු. දැන් අපි බලමු මේ මැෂින් එකෙන් කොහොමද සෙරෙප්පුවක් කපාගන්නේ කියලා. මේ කපන්න යන්නේ අපිට ගන්න තියෙන හොඳම මැටීරියල් එක. මේක හයිය ෂීට් එකක්. ඉතින් මෙහෙම නෙමෙයි ඕනෙම ෂීට් එකක් ගිහිම නැතුව කපා ගන්න පුළුවන් අපි ඕනෙ මැෂින් එකකින්. බලන්නකො ඉතින් කිසිම අවුලක් නැතුව සුපිරිම විදියට කැපෙනවා. කිසිම අවුලක් වෙන්නේ නෑ. ඊට පස්සේ අපිට පුළුවන් මේ මැෂින් එකෙන් සෙරෙප්පුව එම්බොස් කරන්න. ඉතින් ඒක කරන්න මේ විදියට සෙරෙප්පුව හීට් කරලා අපිට ඕනේ බ්ලොක් එකකින් තියලා එහෙම ප්‍රෙස් එකක් කරන් ඉන්න තියෙන්නේ. ඒක තප්පර 5ක් විතර තියාගෙන හිටියාම ඇති. ඊට පස්සේ අපිට ඕනේ ඩිසයින් එක මේ විදියට ලස්සනට එකට වදිනවා. එම්බොස් කරාට පස්සේ අපි යන්නේ මේ මැෂින් එකෙන් කොහොමද ස්ටිකර් එකක් අපි ගහගන්නේ කියලා බලන්න. ඔයාලට කැමති ඕනෙම ස්ටිකර් එකක් මේ විදියට සෙරෙප්පුවෙන් තියාගත්තට පස්සේ අපි දෙන මැෂින් එකෙන් ඔයාලට පුළුවන් මේක තියලා ප්‍රෙස් කරගෙන ඉන්න. ඒකත් තප්පර 5ක් වගේ කාලයක් ප්‍රෙස් කරගෙන ඉද්දි ඔයාට ස්ටිකරේ වදිනවා බලා ගන්න පුළුවන්. මේ විදියට වැදුනාට පස්සේ ඔයාට මේ කොලේ බය නැතුව එකපාර ගලවලා දාන්න පුළුවන්. ඒ විදියට ලස්සනට ඊට පස්සේ මේක වදිනවා. ස්ටිකර් එක ගහලා ඕනේ ඩිසයින් එකක් දාගත්ත පස්සේ අපි මේකේ රවුටර් කරගන්න ඔයා පටිය දාන්න කලින් මේ විදියට සෙරෙප්පුව රවුටර් කරගන්න ඕනේ. ඉතින් රවුටර් කරන්න ඕන මැෂින් එකත් අපි අපේ මැෂින් සෙට් එක එක්ක දෙනවා. රවුටර් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ සෙරෙප්පුවට ගැලපෙන ඔයාලා ඒ පාටට කැමති විදියට පටියක් දාගන්න. ඉතින් මේ විදියට අපි මේ දෙන මැෂින් එකෙන් ඔයාලට පුළුවන් පටිය ඉතාමත් ලේසියෙන් දාගන්න. ගැලපෙන පටියක් දැම්මම අපිට මාරම ක්වොලිටියක් ගන්න පුළුවන් සෙරෙප්පුවට. ඉතින් අපි බලන්න ඕනේ කොහොම හරි අපි හදන සෙරෙප්පුව ගොඩක් ලස්සන කරලා හදන්න. ඉතින් ඔයාලට මේ විදියට සෙරෙප්පුවට මලකුත් තව අල්ලලා දෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ සෙරෙප්පු මල් හදන අච්චු ඒවා අපෙන් ඔයාලට ගන්න පුළුවන්. මේ විදියට ඔයාලට එකපාර මල් ගොඩක් කපාගෙන ඒවා හදාගන්න පුළුවන්. එතකොට වැඩේ ගොඩක් ලේසි. මල් හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේ විදියට මේ ගම් එකක් තියෙනවා ස්පෙෂල් ඒකත් අපි ගාව තියෙනවා. මේ විදියට මල අලව ගන්න පුළුවන්. මාරම ලස්සනක් එන්නේ සෙරෙප්පුවට එහෙම මලක් ඇල්ලුවාම ඔයාලා දෙන ගාන ගොඩක් වැඩි කරලා දෙන්න පුළුවන්. මාරම ලස්සන ෆිනිෂින් එකක් එනවා ඊට පස්සේ. පාවන්න හදන්න ඕනේ මැටීරියල් අපි ගාව ඔක්කොම තියෙනවා. ෂීට් පටි ඒවා ඔක්කොම ඔයාලට විශ්වාසනීයව අපෙන් ගන්න පුළුවන්. අප ආයතනයෙන් ඔබ මිලදී ගන්නා ඕනම යන්ත්‍රයකට අපි වසරක වගකීම් කාලයක් ලබා දෙනවා. බය වෙන්න කිසිම දෙයක් නෑ. දිවයින පුරා ප්‍රවාහනය නොමිලේම අපි කරලා දෙනවා. ඔයාලගේ ගෙදරටම ගෙනල්ලා මැෂින් එක හයි කරලා හැමදේම ට්‍රේනින් එක දීලා කියලා දෙනවා. ඔයාලට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. සම්පූර්ණ වගකීම අපි ගන්නවා. අපේ මැෂින් වලට ඔයාලා ගෙවන්න ඕනෙත් අපි ගෙනල්ලා හයි කරලා ඔක්කොම කරාට පස්සේ තමයි. ඉතින් ඔයාලට කලිනුත් කිව්වනේ මේ ඉන්නේ අපේ ආයතනයේ ප්‍රධානියා. කිසිම දෙයක් දන්නේ නැති වෙන ඔයාව සෙරෙප්පු හදන සුපිරිම වැඩෙක් කරලා තමයි අපි කියලා දෙන එක නවත්තන්නේ. කවුරු කොහොම අපෙන් බලාගෙන මැෂින් හැදුවත් අපේ තියෙන දැනුම බුද්ධිය කාටවත් යන්න බෑ. ඉතින් ඔයාටත් මේ නව ව්‍යාපාරේ පටන්ගෙන ජීවිතේ ගියමක් ගන්න අදහසක් තියෙනවා අද මේ එන්න. අපි ලොකේෂන් එක රුවන්වැල්ලේ, රුවන්වැලි අඟුලල ටවුන් එකේ තමයි අපි ඉන්නේ. අපේ කොන්ටැක්ට් නම්බර් තියෙනවා 076 56 30 674 076 228 31 19. ඉතින් අන්තිමට මෙච්චරයි කියන්න තියෙන්නේ. ඔයාලගේ උනන්දුව කැපවීම තමයි ඔයාලගේ දියුණුව තීරණය වෙන්නේ. ඔයාලට මේ ගැන පොඩි හරි අදහසක් තියෙනම් ඔයාලා අදම එන්න අපේ ආයතනයට. ආයි කියනවා රුවන්වැලි අඟුලල ටවුන් එකේ තමයි අපේ ආයතනය තියෙන්නේ. ඉතින් අද මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් කරන් ළඟදිම එන්නම්. ඔයාලට සුබ දවසක් වේවා.